හායි යාළුවනේ. ඔයාලට කොහොමද? අපි නම් හොඳින් ඉන්නවා. ඔන්න යාළුවනේ අපි අද ඔයාලට අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ ඩුබයි මෙට්‍රෝ එකේ යන විදිහ ගැන. ඉතින් අපි ඩුබයි මෙට්‍රෝ වල යන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් බලාගමු. ඩුබයි වල මෙට්‍රෝ වල යනකොට පිළිපැදිය යුතු නීති රීති ගොඩක් තියෙනවා. ඒ ගැන මේ වීඩියෝ එකේදී අපි ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි බලමු දිගටම වීඩියෝ එක. මේ තියෙන්නේ පවර් බෑන්ක් මැෂින් එකක්. මේකේ පවර් බෑන්ක් රෙන්ටල් කරගන්න පුළුවන් අපිට දවසටම ඩිරාම් 20ක් වගේ වය වෙන්නේ. පැයක් වගේ charge කරනවා නම් ඩිරාම් 5කට වගේ මේක අපිට යූස් කරන්න පුළුවන්. ඔන්න අපි දැන් යන්න හදන්නේ අපේ කාඩ් එකට සල්ලි දාගන්න. ඔන්න ඉතින් මෙන්න මේ විදිහට මේ කාඩ් එක මේ මැෂින් එකට ඇතුල් කරලා මෙන්න මෙතන තියෙනවා ඩිස්ප්ලේ එකේ අපිට පෙන්නනවා top up කියලා ප්‍රෙස් කරන්න. ඉතින් අපි ඊට පස්සේ top up කියන එක ටච් කරනවා. ටච් කරලා අපි කාඩ් එකට රීචාර්ජ් කරන ගාන ටච් කරනවා. ටච් කරලා මැෂින් එකේ මෙන්න මෙතනින් වෙන විදිහට අපි දාන ගාන මේ මුදල ඇතුල් කරනවා. ඊට පස්සේ මෙන්න විදිහට මැසේජ් එකක් එනවා. ඊට පස්සේ ටික වෙලාවක් ඉන්න ඕනේ කාඩ් එක ගන්න නැතුව. ඊට පස්සේ මෙන්න විදිහට කොළ පාට කම්ප්ලීට් කියලා මැසේජ් එකක් එනවා. ඊට පස්සේ පුළුවන් අපිට කාඩ් එක ගන්න. ඉතින් මේ කාඩ් එකට නූල් කාඩ් කියලා තමයි කියන්නේ. උඩ ගහලා තියෙනවා. ඉතින් අපි දෙවෙනි කාඩ් එකත් රීචාර්ජ් කරගන්න හදන්නේ. ඒකත් ඒ විදිහම top up කියන බටන් එක ප්‍රෙස් කරලා ඊට පස්සේ අපිට පුළුවන් නැවත අපි දාන ගාන සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට අපි දාන ගාන සිලෙක්ට් කරලා අපේ ඒ කාඩ් එකට දාන්න අවශ්‍ය මුදල ඇතුල් කරන්න. ඇතුල් කරලා අර විදිහටම කොළ පාට කම්ප්ලීට් කියලා වැටෙන මැසේජ් එක එකක් ඉන්න ඕනේ කාඩ් එක ගන්න නැතුව. හරි. ඔන්න දැන් අපි කාඩ් එකට සල්ලි දාගත්තා. හරි යාළුවනේ අපි දැන් ඔන්න ගේට් එකෙන් ඇතුල් වෙන්න හදන්නේ. ඉතින් අපි සල්ලි දාගත්ත කාඩ් එක මෙන්න මේ විදිහට මේ කාඩ් මැෂින් එකට පන්ච් කරනවා. පන්ච් කරපුවම ඔන්න මේ විදිහට ගේට් එක ඇරෙනවා. ඊට පස්සේ අපිට ස්ටේෂන් එක ඇතුළට ඇතුල් වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මේ මෙට්‍රෝ ගමන් කරන සිතියම මැප් එක. ඉතින් මේකෙන් බලාගෙන අපිට අපේ කොයි පැත්තෙන්ද යන්න ඕනේ කියලා බලා ගන්න පුළුවන්. මේ පේන්නේ ඔයාලට මෙට්‍රෝ ස්ටේෂන් එකට ඇතුල් වීමට සහ පිටවීමට තියෙන ගේට්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ෆොටෝ එකතුවක්. ඔන්න ඉතින් අපි මෙට්‍රෝ එකට නගින්න උඩට ලිෆ්ට් එකේ යන ගමන් ඉන්නේ. අපිට ලිෆ්ට් එකේ නගින්න තියෙන්නේ වම් පැත්තෙන්. වම් පැත්තෙන් මෙට්‍රෝ ස්ටේෂන් එක උඩට යන ගමන් ඉන්නේ දැන්. ඔන්න අපි දැන් මෙට්‍රෝ ස්ටේෂන් එක උඩට ආවා. මේ කට්ටිය ඇවිල්ලා ඉන්නේ මෙට්‍රෝ එකක් එනකන්. මේ තියෙන්නේ මෙට්‍රෝ එක එන ස්ටේෂන් එකේ උඩ කොටස. ඔය ඩිස්ප්ලේ එකේ වැටෙන්නේ මෙට්‍රෝ එක ඊළඟට එන්න තියෙන වෙලාව. තව විනාඩියකින් මෙට්‍රෝ එකක් එනවා. 1 මිනිත් කියලා වැටෙන්නේ විනාඩියකින් මෙට්‍රෝ එකක් එනවා කියලා. ඒ වගේම ඔය මාක් උඩින් මාක් කරලා තියෙන්නේ මේ මෙට්‍රෝ එක ගමන් කරන මැප් එක. ඉතින් දන්නේ නැති කෙනෙකුට ඒක බලාගෙන අපිට අවශ්‍ය ස්ටේෂන් එකකින් බහින්න පුළුවන්. ඒකේ නම වගේම ඒ ස්ටේෂන් එකේ අංකෙත් මාක් කරලා තියෙන්නේ. ඔන්න අපි ගමන් කරන මෙට්‍රෝ එක ආවා දැන් ස්ටේෂන් එකට. මෙට්‍රෝ එක ආවන් පස්සේ තමයි මේ ස්ටේෂන් එකේ දොර ඇරෙන්නේ. මෙට්‍රෝ එක වගේම මෙට්‍රෝ ස්ටේෂන් එකේ දොර ඇරෙන්නේ මේ මෙට්‍රෝ එක ඇවිල්ලා හරියටම සෙන්ටර් වෙලා නැවතුනාට පස්සේ. ඔන්න අපි මෙට්‍රෝ එක ඇතුළට ගියා දැන්. මේ තියෙන මෙට්‍රෝ එක ඇතුළ මේකේදී පොඩි පොඩි නීති රීති වගේ තියෙනවා. ඒක ගැන ඉස්සරහට කතා කරන්නම්. ඔන්න ඉතින් අපි ගමන පටන් ගත්තා. ඉතින් මේ මෙට්‍රෝ සාමාන්‍යයෙන් විනාඩි 4න් 4ට විනාඩි 5න් 5ට වගේ මෙට්‍රෝ එනවා. ඒ වගේම තමයි මේ මෙට්‍රෝ වල මේ සතිය දවස්වල උදේ 6 වගේ ඉඳලා ගොඩක් රැ වෙනකම්
මෙට්‍රෝ තියෙනවා. ඒ වගේම ඉරිදට ටිකක් උදේට පරක්කුයි මෙට්‍රෝ. ටිකක් පරක් වෙලා තමයි මෙට්‍රෝ දුවන්නේ. මොකද ඉරිදා නිමවුරු දවස නිසා. ඉරිදට පබ්ලික් සර්විස් ඔක්කොම බස් වුණත් එහෙමයි ටිකක් පරක් වෙලා තමයි උදේ ඒගොල්ලන් ගමන් ස්ටාර්ට් කරන්නේ. තුමාලට අර ඈතින් පේනවා ඇති ඩුබායි ප්‍රේමය කියලා කියන්නේ ඒ ලස්සන ප්‍රේම එක තමයි පේන්නේ ඈතින්. ඔක ගොඩාක් විශාලයි. ඉතින් අපි කතා කරමු මේ මෙට්‍රෝ එකේ පිළිපදින්න ඕන නීති රීති මොනවද කියලා. මේ මෙට්‍රෝ එකේ පිළිපදින්න ඕන නීති රීති තමයි එකක් තමයි මෙට්‍රෝ එකේ යනකොට ගැහණු මේ අයට සහ ළමයින්ට වෙනම පැත්තක් තියෙනවා. වෙනම කොටසක් වෙන් කරලා තියෙනවා. ඉතින් ඒ කොටසේ පිරිමි අයට යන්න තහනම් ඒ වගේම පිරිමි අය ගිහිල්ලා ආවුනොත් ඒකට වෙනම ෆයින් එකක් වදිනවා. ඉතින් පිරිමි අයට යන්න වෙනම කොටසක් තියෙනවා. ගැහණු අයට යන්න වෙනම කොටසක් තියෙනවා. ඒ නිසා ඒ දේ අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ මෙට්‍රෝ එකේ යනකොට. ඒ වගේම තමයි මෙට්‍රෝ එකේ යනකොට කෑම බීම කන්න තහනම්. ඒ වගේම වතුර එකක්වත් බොන්න බෑ. තහනම් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙට්‍රෝ එකට එනකොට අපි අර කාඩ් එකක් පන්ච් කරලා ඉන්න ගේට් එකෙන් එනකොට එතනදී හොර වැඩ වංචා වැඩ මොකුත් කරන්න කාටවත් අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මොකද එතන සිකියුරිටිලා ඉන්නවා නිතරම. ඒ වගේම එතන පොලිසියනුත් ඉන්නවා නිතරම. ඒ නිසා කාටවත් හොර වැඩ වංචා වැඩ කරන්න ලැබෙන්නේ නැහැ. අනිත් එක තමයි මෙට්‍රෝ එකේ එනකොට නිතරම චෙක් කරලා පයින්නවා. ඒ පැනලා අපේ කාඩ් එක පන්ච් කරලා බලනවා. යාලා තියෙන මැෂින් එක තියෙන මැෂින් එකෙන් කාඩ් එක පන්ච් කරලා බලනවා. අපි ස්ටේෂන් එකෙන් නගිනකොට කාඩ් එක පන්ච් කළාද අපි ඇවිල්ලා තියෙන්නේ කියලා. එහෙම කාඩ් එක පන්ච් කරන්නේ නැතුව අපි මොනියම් හේතුවක් නිසා හෝ ඇවිල්ලා තිබ්බොත් ඒකට එව්වට වෙනම දඩ ගෙවන්න සිද්ධ වෙනවා අපිට. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් නූල් කාඩ් ගැන. මේකට නූල් කාඩ් වගේම මෙට්‍රෝ කාඩ්, බස් කාඩ් කියලා කියනවා. ඉතින් මේ නූල් කාඩ් වර්ග 4ක් තියෙනවා. පළවෙනි එක තමයි ගෝල්ඩ් කාඩ් එක. ගෝල්ඩ් කාඩ් එක භාවිත කරන්නේ ෆස්ට් ක්ලාස් වගේ ෆස්ට් ක්ලාස් අය. ෆස්ට් ක්ලාස් යන්න. ඒ වගේම අනිත් කාඩ් එක සිල්වර් කාඩ් එක. සිල්වර් කාඩ් එක තමයි ගොඩක් අය භාවිත කරන්නේ. අපි භාවිත කරන්නේ හැමෝම සිල්වර් කාඩ් එක. අනිත් කාඩ් එක තමයි රෙඩ් කාඩ් එක. රෙඩ් කාඩ් එකට වන් ඩේ කාඩ් එක කියලාත් කියනවා. ඒක භාවිත කරන්න පුළුවන් අපිට එක දවසයි. ඊට පස්සේ ආයෙ භාවිත කරන්න බෑ. අනිත් කාඩ් එක තමයි වැඩිහිටියෝ භාවිත කරන කාඩ් එක. ඒක භාවිත කරන්නේ වැඩිහිටිය අයට. ඒක දෙන්නේ. ඉතින් මේ නූල් කාඩ් එකක් මිලදී ගන්න අවශ්‍ය නම් ඕනෑම මෙට්‍රෝ ස්ටේෂන් එකක තියෙනවා යාළගේ කස්ටමර් සර්විස් ඔෆිස් එකක් තියෙනවා. ඒ ඔෆිස් එකට ගිහිල්ලා මෙට්‍රෝ කාඩ් එකක් ඉල්ලුවාම එයාලා අපිට මෙට්‍රෝ කාඩ් එකක් නූල් කාඩ් එකක් ලබා දෙනවා. ඉතින් මේකේට ඩිරාම් 25ක් අය කරනවා යාලා ඉස්සරවම. මේකෙන් ඩිරාම් 6ක් කැපෙනවා නූල් කාඩ් එකට. ඉතුරු ඩිරාම් 19ම අපිට යූස් කරන්න මේ පුළුවන් මේ මෙට්‍රෝ එකේ යනකොට. ඉතින් මේ කාඩ් එකෙන් මෙට්‍රෝ එකේ විතරක් නෙමෙයි මේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් ඕනෑම එකකට මේ කාඩ් එක යූස් කරන්න පුළුවන්. මෙට්‍රෝ එකට, බස් එකට, ඒ වගේම ටැක්සි වලට මේ ඕනෑම එකකට මේ කාඩ් එක යූස් කරලා අපිට මේ යන්න පුළුවන්. ඒ වගේම තමයි මේ මෙට්‍රෝ කාඩ් එකට සාමාන්‍ය ළඟ ගමනක් යනවා නම් මම ඩිරාම් 3න් තමයි ඉස්සරහ පටන් ගන්නෙ. ඒ කියන්නේ මේ එක ස්ටේෂන් එකක ඊළඟ ස්ටේෂන් එකෙන් බැස්සත් ඩිරාම් 3ක් කැපෙනවා. ඩිරාම් 3 5 ඒ වගේ තමයි අය වෙන්නේ. පළවෙනි මේ ස්ටාර්ට් එක වෙන්නේ ඩිරාම් 3න් තමයි ඉස්සරම මේ අය වෙන්නේ. ඒ වගේම ඩිරාම් 5ක් වගේ තියෙන්න ඕනේ අවම මේ කාඩ් එකේ නිතරම. නැත්තම් අපිට අර මැෂින් එකට එනකොට පන්ච් කරාම එතන එලාම්යක් වදිනවා කාඩ් එකේ අපේ මේ මුදල් නැහැ කියලා. මේ නිසා නිතරම ඩිරාම් 5කට වඩා 10ක් 15ක් වගේ නිතරම දාලා තියාගන්න ඕන කාඩ් එකේ. මේ මෙට්‍රෝ මේ දුවන්නේ ස්වයංක්‍රීයව මේ වගේ ඩ්‍රයිවර්ලා නැහැ. ඒ කියන්නේ ඔටෝ ප්‍රෝග්‍රෑම් එකකට තමයි මේවා කන්ට්‍රෝල් වෙන්නේ. ඒ නිසා ඇත්තටම ගොඩක්ම පහසුයි මේ මෙට්‍රෝ වල ගමන් කරන එක. උදේ හවස වැඩට යන අයට මේ ලොකු පහසුවක් මේ ගෙන දෙනවා. ඒ කියන්නේ එක මෙට්‍රෝ එකක් ගිහිල්ලා ඊළඟ මෙට්‍රෝ එක එන්න ලොකු කාලයක් යන විනාඩි 3ක් 4ක් වගේ යනකොට මෙට්‍රෝ එකක් එනවා. ඒ වගේම දෙපැත්තටම නිතරම මෙට්‍රෝ ගමන් කරනවා. මේ රේල් පාරවල් දෙකක් තියෙනවා. ඔයාලට පේනවා තියා පැත්තේ රේල් පාරක් තියෙනවා. ඉතින් නිතරම එහාටයි මෙහාටයි මේ මෙට්‍රෝ ගමන් කරනවා මේ ස්වයංක්‍රීයව. ඒ වගේම මේ වගේ අනතුරු වෙන්නෙත් නැහැ.
අනතුරු වෙනවා ගොඩාක් අඩුයි. මොකද මේ මෙට්‍රෝ මේ යන මේ රේල් පාර හදලා තියෙන්නේ මේ පොළොව මට්ටමේ ඉඳලා ගොඩක් වෙලාවට උඩින් තමයි හදලා තියෙන්නේ. මේ ඉතින් ඒ හදලා තියෙන නිසා මේ දෙපැත්ත වැටවල් ගහලා ලොකු ආරක්ෂාවක් දීලා තියෙනවා මේ රේල් පාරට. මේ ඒ වගේම තමයි මෙට්‍රෝ එකේ ස්ටේෂන් එක ඇතුලේ තනිකර කවර් කරලා තියෙන මෙට්‍රෝ ස්ටේෂන් එකකින්වත් එළියට යන්න බෑ. මෙට්‍රෝ එක ඇවිල්ලා නතර කරාන් පස්සේ තමයි මෙට්‍රෝ එකේ දොරත් එක්කම තමයි මෙට්‍රෝ ස්ටේෂන් එකේ දොරත් ඇරෙන්නේ. ඒ නිසා මෙට්‍රෝ ස්ටේෂන් එකේවත් කාටවත් එළියට යාමට හැකියාවක් නැහැ. කවර් කරලා තියෙන්නේ. ඒ වගේම මේ යන රේල් පාරටවත් සතෙකුටවත් එන්න අවස්ථාවක් නැහැ. මොකද ගොඩක් වෙලාවට උඩින් තමයි මේ මෙට්‍රෝ යන පාර යන්නේ මේ තියෙන්නේ. ඉතින් ඒකත් ගොඩක් කවර් කරලා තියෙන්නේ. ඒ නිසා අනතුරු එහෙම වෙනවා ගොඩක්ම අඩුයි. ඒ නිසා ලොකු සේෆ්ටියක් තියෙනවා මේකේ ගමන් කරනකොට. මෙට්‍රෝ එකේ ගමන් කරනකොට මේ ස්ටේෂන් එක ලං වෙනකොට මේකේ රෙකෝඩින් එකක් යනවා. ඒ ඊළඟ නෙක්ස්ට් ස්ටේෂන් එක කියනවා රෙකෝඩින් එකකින්. ඒ නිසා මේ ඒ වගේම තමයි මේකේ මේ ට්‍රේන් බොක්ස් එකකම ගහලා තියෙනවා ඩිස්ප්ලේ. ඒ ඩිස්ප්ලේ වලත් පෙන්නනවා ඊළඟට නවත්තන ස්ටේෂන් එක. ඒකේ නම පෙන්නනවා. එතකොට ඕන දන්නේ නැති කෙනෙකුට උනත් ඒක රෙකෝඩින් එක අහගෙන ඩිස්ප්ලේ එක බලාගෙන අපිට අවශ්‍ය මේ ස්ටේෂන් එකෙන් බහ ගන්න පුළුවන්. ඉතින් ඒකත් ගොඩක්ම ලොකු වාසියක්. ඉතින් යාළුවනේ අපේ ගමන ඉවර වෙන්නත් ළඟයි. අපි දැන් බහින්න හදන්නේ. ඉතින් බහැලා යනකොටත් අර වාගේම කාඩ් එක පන්ච් කරලා තමයි යන්න තියෙන්නේ. කාඩ් එක පන්ච් කරලා යනකොට මැෂින් එකේ මෙතන පන්ච් කරන මැෂින් එකේ පෙන්නනවා අපේ කාඩ් එකෙන් කැපිච්ච ගාණ සහ අපේ කාඩ් එකේ ඉතුරු බැලන්ස් එක පෙන්නනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් එතකොට අපේ කීයක් කැපිලාද කියලා. ඔන්න ඉතින් අපි බහැලා මෙට්‍රෝ එකෙන් බැස්සා. එහෙම වීඩියෝ කරන්න දෙන්නෙත් නැහැ මෙහෙ තහනම්. වීඩියෝ කරන්න අමාරුයි ටිකක්. ඔන්න ඉතින් අපේ වීඩියෝ එක අපි අවසන් කරන්නයි හදන්නේ දැන්. ඉතින් අද අපි ගෙනාපු වීඩියෝ එක තමයි මෙට්‍රෝ එක සම්බන්ධ වීඩියෝ එක. ඒ මෙට්‍රෝ එකේ යන විදිහ, ඒකේ තියෙන නීති රීති සම්බන්ධ වීඩියෝ එක. ඉතින් අපේ වීඩියෝ එක දැන් ඉවරයි අපි කරලා. ඔයාලට හිතෙනවා නම් අපේ වීඩියෝ එක හොඳයි කියලා subscribe කරලා bell icon එක click කරන්න.